මේකවා පිළිගන්න එකක් නෑ. ඉස්සරහට අපිට ඇප් එකකින් ඉර එළිය බයි කරන්න පුළුවන්. අන්න ස්ටාර්ලින්ක් වගේ අහසට කන්නඩ දාලා ඉර එළිය රෑට පරාවර්තන කරන්න ඕන මිනිස්සෙක්. මේ රිෆ්ලෙක්ට් ඔබිට් කියන ස්ටාර්ට්අප් එක ලෑස්ති වෙන්නේ යෝධ කන්නඩි 50,000ක් යවන්න අභ්‍යවකාශයට. මේ එක කන්නඩියක් සාමාන්‍යයෙන් බාස්කට් බෝල් කෝට් සයිස් එකක් වගේ. හැබැයි මේකේ බර රාත්තල් 35ක් විතර. මේක හදලා තියෙන්නේ පරණ ස්පේස් X එකේ හිටිය ඉංජිනේර කෙනෙක්. සරලව ගත්තොත් මේකේ වෙන්නේ ඔයා ඇප් එක ඔන් කරලා පේමන්ට් එක කරාට පස්සේ ඔයා ඉන්න තැනට ගානට අභ්‍යවකාශයෙන් ඉර එළිය පරාවර්තනය කරලා දෙනවා. ඉතින් ඇප් එක ඔයාගේ ලොකේෂන් එක ගාන ට්‍රැක් කරලා යවනවා ඩේටා සැටලයිට් එකට. මේක මුලින් අහද්දි මාත් හිතුවේ ඇත්තට මේ මොන ගොන් වැඩක්ද මේ කියලා. හැබැයි වැඩේ කියන්නේ රටවල් 154කින් මිනිස්සු 260,000 දැනටමත් වේට් ලිස්ට් එකේ ඉන්නවා මේ වැඩෙන් රෑට ඇත්ත ඉර එළි ගන්න උඩ කන්නඩියෙන්. මේක ඇත්තටම වර්ත් ඉන්වෙස්ට්මන්ට් එකක් වෙයිද? ලෝකෙ මිනිස්සු හොයාගන්න දේවල් මාර අයියා. මේ වගේ අප්ඩේට් එක අනිවාර්යෙන්ම ඉන්න ඕනේ ක්‍රිප්ටෝ කරන්සි ෆොරෙක්ස් ට්‍රේඩ් කරනවා. ඉතින් ඒක ලර්න් කරන්න බෙස්ට්ම තැන පියෝ අයියා.